හයි යාළුවනේ. ඉතින් මම ආදාවේ අයර්ලන්තයේ තවත් ලස්සන තැනක් හොයාගෙන කිල්කනි කාසල් එකට තමයි ආවේ. ඉතින් මේක හදලා තියෙන්නේ 1260 දී නෝර්ගන් ගසල තමයි. ඉතින් ගොඩක් ලස්සන තැනක්. ඉතින් අයර්ලන්තයේ තවත් නැරඹිය යුතුම තැනක් තමයි මේකත්. ඇවිල්ලා මේ සුන්දරත්වයේ ඉතින් විඳින්න ඕනේ. ගොඩක් ලස්සනයි. ඉතින් මම දැන් මේ ට්‍රේන් එකෙන් බැහැලා මේ මාලිගාවට යන ගමන් ඉන්නේ. එතකොට මේ වලට පේන්නේ මාලිගාව. එතකොට මේ පහලින් යන්නේ නෝර් ගඟ. ඉතින් මේ ෂොප් වගේක් දැන් තමයි ඕපන් කරන්න හදන්නේ. අපි මුලින් කාසල් එක ඇතුළට ගිහින් බලලෙමු. මේ තමයි කිල්කනි කාසල් එක. මේක 12 වන සියවසේ මාලිගාවක්. ඒ වගේම මම බලන්න ආපු විශාලතම මාලිගාව. මම යන දවසේ හොඳට අවුව පායලා තිබුණා. ඉතින් මේ කිල්කනි නගරයට මාබල් නගරය කියලා කියනවා. මොකද මේ ගොඩනැගිලි ගොඩක්ම ඉදි කරලා තියෙන්නේ කළුහුණු ගල් වලින්. ඒක නිසා තමයි මාබල් නගරය කියලා කියන්නේ. මේ ගාඩන් එකේ එක එක පාටින් රෝස මල් වලින් පිරලා තියෙන්නේ. ඇත්තටම ගොඩක්ම සුවඳ මේ හරිය. ඒ වගේම තමයි ඒකෙන් දෙන අමුතු ලස්සන. ඉතින් මේක තමයි මෙතන තියෙන ගාඩන් එක. ලස්සනයි. වෙන රෝස මල්. ඉතින් මට කිල්කනි වලට එන්න පැය දෙකක් විතර ගියා. ඉතින් අයර්ලන්තයේ තියෙන ලස්සන පුංචි නගරයක් මේක. ඉතින් මේ තියෙන්නේ නෝර් ගඟ. ඉතින් මේක අපිට බෝට් වුණොත් වටයක් යන්න පුළුවන්. ඒත් අද නම් යන්න වෙලාවක් නැහැ. වෙන දවසක බලමු. එහෙනම් අපි මේ මාලිගාව ඉස්සරහට යන්. අපි දැන් මෙච්චරලා මේ හිටියේ පිටිපස්සේ. ඉතින් ඔයාලා හිතන්නේ මේක ඉස්සරහින් පේන view එකද ලස්සන පිටිපස්සෙන් පේන. මුන් දෙන්න වැටෙනකම් බලන් හිටියේ හරි ගියේ නේ. ඉතින් ස්ට්‍රොන්බෝ විසින් 1172 දී නෝර් ගඟට ඉහළින් ලී මාලිගාවක් තමයි මුලින්ම ඉදි කරලා තියෙන්නේ. ඊට වසර 30කට පස්සේ තමයි ඔහුගේ බෑනා වන පෙම්බ්‍රෝක් එර්ල් විසින් ගල් බලකොටුවක් ඉදි කරලා තියෙන්නේ. ඉතින් මේ බලකොටුවේ මුල් කුළුණු 4න් 3ක් තවමත් ඉතිරිව තියෙනවලු. එහෙනම් අපි මේ මාලිගාව ඇතුළට යමු දැන්. ඉතින් මෙතන එක එක විදිහේ නිර්මාණ තිබුණා. ඉතින් මේක තමයි Chinese withdrawing room කියන්නේ. මෙතන 1810 දී අතින් නිර්මාණය කරන ලද චීන බිත්පතෙහි කොටස් තියෙනවලු. ඉතින් මේ මාලිගාවේ කැම කාමර දෙකක් තිබිලා තියෙනවා. එකක් එදිනදා පාවිච්චියට සහ විශේෂ අවස්ථාවකදී පාවිච්චි කරන තව එකක් තිබිලා තියෙනවා. ඉතින් මේක නම් මම හිතන්නේ විශේෂ අවස්ථාවකදී පාවිච්චි කරන්නේ නැති. දෙවෙනි මහලට යන පඩි පෙර නිර්මාණය කරලා තියෙන්නේ 19 වන සියවසේ ඒ මහෝගනි වලින් තමයි. මේ තියෙන මෙතන පුස්තකාලය.
දැන් මේ යන්නේ බ්ලූ කොරිඩෝවට. ඉතින් මෙතන 16 වන සහ 17 වන සියවස් වල ගැලරියක් තමයි තිබිලා තියෙන්නේ. එතකොට මේ පවුලට 500ක පින්තූර එකතුවක් තිබිලා තියෙනවා. ඒක තමයි ඒ කාලෙදී අයර්ලන්තයේ තිබුණ ලාර්ජස්ට්ම පින්තූර එකතුව. මේ රූපෙ දැක්කම මට අර ඇපල් ආදිපාදිතුමාගේ කාටුන් එක මතක් වුණා. මේ ජනේලෙන් බැලුවම ගාඩන් එක පේන විදිය තමයි මේ. මෙතන ගොඩක් වටිනා නිර්මාණ තියෙනවා. මේක තමයි වික්ටෝරියන් නර්සරි කියන්නේ. ඉතින් මෙතන ඔය පොඩි කාලේ පාවිච්චි කරන දේවල් තමයි තියෙන්නේ. ඉතින් මේ ටොයිලට් එක නම් මේ මෑතකදී හදපු එක. හොඳට පේන එක. ඉතින් මේකට තමයි බ්ලූ බෙඩ්රූම් කියන්නේ. ඉතින් එඩ්වර්ඩ් රජුට සහ ඇලෙක්සැන්ඩර් රජුට තමයි මේක වෙන් කරලා තියෙන්නේ. මෙතෙන්ට තමයි චයිනීස් බෙඩ්රූම් කියන්නේ. ඔන්න ඕව තමයි ඉතින් ඇතුලේ තියෙන්නේ. ඉතින් ඇතුල බලලා ඉවරයි. දැන් අපි එළියට යන් එහෙනම්. ඉතින් අපි ටිකක් දුරින් නම් බලමු මාලිගාව පේන විදිය. ඉතින් අපි මෙතනින් මොනවා හරි කාලා ඉමු. බඩගිනි හොඳටම දැන් ඉතින් මෙතන මේ ෂොප් වගේක් තියෙනවා. ඉතින් මෙතන කෑමක් තියෙනවා. තව එක විදිහේ දේවල් තියෙනවා. ඒවත් අපි බලමු. ඉතින් මම ගත්තේ ක්‍රේප් එකක් නටෙල්ලයි බනානයි දාපු. ඉතින් මේක යුරෝ 6ක් වුණා. අවුලක් නැහැ. ඉතින් රසයි. ඒ කියන්නේ ලංකාවේ මුදලින් රුපියල් 1800ක් විතර. ඊට පස්සේ ඉතින් අයිස්ක්‍රීම් එකක් ගත්තා. ඒකත් යුරෝ 4ක් වුණා. ඉතින් මෙතන කුකීස් තියෙන ෂොප් එකක් තිබුණා. ඊට පස්සේ එක නිර්මාණ තියෙන ඒවා තිබුණා. ඉතින් මේවා හදන්නේ මේ අයිරිෂ් බෝගෝ කියන අවුරුදු 8000ක් පරණ ලී වලින්. අයිරිෂ් සෙල්ටික් බෝගෝ. ඇත්තටම අවුරුදු 8000ක් පරණයි කියන්නේ නේද? මම නම් හිතාගන්න බැරි. මේ තියෙන්නේ ලී වලින් කරපු නිර්මාණ තමයි. ඉතින් මෙතන තියෙන්නේ මේ චිත්‍ර විකුණන ඒවා. ඉතින් ගොඩක් ලස්සනයි ඒවත්. එහෙනම් ඉතින් යාළුවනේ අදට වීඩියෝ එක මෙතනින් ඉවරයි. තවත් ලස්සන දවසක
තවත් වීඩියෝ එකකින් හම්බෙමු එහෙනම්. සුබ දවසක් ඔයාලා හැමෝටම.